මෙන්න මේ විදිහට ඔයාලා මාක් කරගන්න ඕනේ අඟල් භාගයක් හරියටම. දැන් මේ හරියට පින් ගහගන්න. මේ පොඩ්ඩක් ඇද වෙලා ඔන්න මං ආපහු ගලවලා හරිද? පින් එක ගහන්න. පින් එක මං ටිකක් එහායින් ගහනවා. ඊට පස්සේ මට මාක් කරගන්නත් ලේසි මේ විදිහට. හරිද? ඊට පස්සේ අඟල් භාගයක් හරියටම ලකුණු කරන්න. මේ විදිහට ලකුණු කරගන්න. මේ අඩි රූල තියලා ඉරක් ඇන ගන්නවා නම් වඩාත් හොඳයි. හොඳට බලා ගන්න පුතාලා, මේ අපි දැන් මේ කණපිට පැති දෙකනේ මේ එළිය පැත්තේ තියෙන හරියටම අඟල් භාගයක්. හරි, අඟල් භාගයක් ලකුණු කරගත්තා. දැන් අපි අනිත් පැත්තත් ඒ විදිහටම පින්ටු අල්ල ගන්නවා.